මෙත් බුද්ධාභිවන්දන සකල සත සසරින් මුදන්. සම්මා සම්බුදු සරණයි ඔබට. මෙත් සිතින් මෙත් බුද්ධාභිවන්දනා ශ්‍රවණය කරන්නට දැක බලා ගන්නට සූදානම් වන තවත් හෝරාවක්. අතිඋතුම් වූ සදහම් දේශනාවක් ශ්‍රවණය කරන්නටයි ඔබ සූදානම් වෙන්නේ. සැදී පැහැදී සිටින්නේ උතුම් පුර පසළොස්වක පොහොය දවසේ මේ රාත්‍රී විභාගයේ අද දවසේදී ඔබ අප හා සහ සම්බන්ධ වෙනවා මෙත් සිතින් මෙත් බුද්ධාභිවන්දනා ශ්‍රවණය කරන්නට. සදාවත් සුපින්වතුනි, මේ උතුම් සදහම් දේශනාව සිද්ධ කරනු ලබන්නේ අප ගෞරවනීය අතුරුගිරිය ශ්‍රී සදහම් පදනමේ ගෞරවනීය නිර්මාතෘවර හොරණ දික්කේන්පුර ශීල සුවාරණ ගිලන් භික්ෂු මධ්‍යස්ථානයේ වගේම බක්කුල මහා සෑයේ ගෞරවනීය නිර්මාතෘ විචිත්‍ර ධර්මකතික රාජකීය පඬිතු සද්ධර්ම වාගීශවර පරම පූජනීය අප පින්වත් පූජ්‍යපාද අවසරයි නම කියන්නට ගලිගමුවේ ඥානදීප පින්වත් ස්වාමින් වහන්සේ විසින් ඊ타ත්ම ගෞරවපූර්වක උන්වහන්සේව සිහිපත් කොට පිළිගැනීම සිදු කරනවා. සාදු සාදු සාදු. සදහවත් සුපින්වතුනි, ඔබ ශ්‍රවණය කරන්ට සැලසෙන මේ උතුම් සදහම් දේශනාව සඳහා අද දවසේ මෙත් සිතින් දායකත්වයේ ගෙන කටයුතු කරන ලබන්නේ මනුජිත් සමන්ත මහත්මයා, හර්ෂණී දිසානායක මහත්මිය, එවැගේම කමායා සහ හිමායා දියණියන් ඇතුළු ඒ සදහවත් පිරිස විසිනුයි දායකත්වයේ ගෙන කටයුතු කරන ලබන්නේ. ඔවුන්ගේ ප්‍රධානතම අරමුණ බවට පත් වී තිබෙනවා ජනවාරි මාස 4 වන දින ජන්මදිනය සමරනු ලබන මනුජිත් සමන්ත මහතාට තුනුරුවනේ සෙත් ආශිර්වාද ප්‍රාර්ථනා කරන්නට දීර්ඝායුෂ සම්පන්නිය ලැබේවායි ප්‍රාර්ථනාවන් සිදු කරන්නට. ඒ වගේම උදාවන නව වසර සියලු ලෝකවාසීන්ට සෙත් ප්‍රාර්ථනා කරන්නට ඔවුන් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අප පින්වත් පූජ්‍යපාද ගලිගමුවේ ඥානදීප පින්වත් ස්වාමීන් වහන්සේට මේ මොහොතේදී නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනාවන් සිදු කරන්නටත් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම සංසාරගතව මිය පරලොව යනට යෙදුණු සියලුම ඥාති සමූහයාට පුණ්‍යානුමෝදනා සිදු කරමින් මේ උතුම් සදහම් දේශනාව ශ්‍රවණය කරන ඔබ අප සියලුම දෙනාටත් උතුම් ධර්ම අවබෝධයෙන් වේවායි ප්‍රාර්ථනාවන් සිදු කරන්නටත් බලාපොරොත්තු වෙනවා. එසේනම් මේ සියලු ප්‍රාර්ථනාවන් සමගින්ම ගෞරවනීය ස්වාමින් වහන්සේට පාද නමස්කාර පූර්වකව අපි ආරාධනාව සිදු කරමු මේ උතුම් සදහම් දේශනාව පැවැත්වීම සඳහා. සාදු සාදු සාදු. අවසරයි අප පින්වත් ස්වාමින් වහන්සේ. සමන්ත චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා නමසවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමි. අද විශේෂයෙන් උතුම් පුන් පොහෝ දවස ජය ශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකා බෝධීන් වහන්සේ මේ ලංකා භූමියට වැඩම කරලා මහමෙවුනා වයන ස්ථාපිත කරපු පුන් පොහෝ දවස. ඒ වගේම සිරිපා සමය ආරම්භ වෙන අපේ බුදුරජාණන් වහන්සේගේ උතුම් දහසක් නිම්වලලුවලින් යුක්ත චක්‍ර ලක්ෂණයන්ගේ යුක්තයේ සිරිපා සමය ආරම්භ වෙන පුන් පොහෝ දවස. ශාසනික වශයෙන් බොහෝ වැදගත් කාරණා රැසක් එදිච්ච අද වගේ පුන් පොහෝ දවසක අද මේ උතුම් ධර්ම දේශනාව කළඹු ටෙලිවිෂන් මෙ සඳහා විකාසය ඔස්සේ මේ උතුම් ධර්ම දේශනාවේ පින්බර දායකත්වය දරන්නේ ඔස්ට්‍රේලියාවේ මෙල්බර්න් නගරේ වාසය කරන මනුජිත් සමන්ත මහත්මා, හර්ෂණී දිසානායක මහත්මිය, කමායා සහ හිමායා කියන දියනිවරු. තින් සෑම පුන් පොහෝ දවසකම කළම් ටෙලිවිෂන් මෙත් සදහම් විකාශය ඔස්සේ උතුම් පෝය ධර්ම දේශනාවක පින්බර දායකත්වය දරනවා මේ පිංහතුන්. ජනවාරි මාසි 4 වෙනි දිනට උපන්දිනේ සමරන මනුජිත් සමන්ත මහත්මාට තුනුරුවන්ගේ ආශිර්වාදය නිදුක් නිරෝගී සම්පත්තිය දීර්ඝායු සම්පත්තිය සැලසේවා.
පවුලි හැම දෙනාටමත් තුනුරුවන්ගේ ආශිර්වාද නිදුක් නිරෝගී සම්පත්තිීම සැලසේවා කියෙන ආශිර්වාද ප්‍රාර්ථනා. ඒ වගේම උදාවරනාව වසර ලක්වාසී ලෝවාසී හැම දෙනාටමත් තුනුරුවන්ගේ ආශිර්වාදය සැලසෙන විශේෂෙන් මේ වසංගත රෝගබිය දුරුවෙලා මිනිස්සුන්ට නිදහසේ තමන්ගේ කටයුතු සිදු කරගෙන සතුටින් ජීවත්වෙන්ට පුළුවන් සුබ නවවසරක් බවට ලබන්නාව නවසර පත්වේවා කෙන උතුම් ආශිර්වාද ප්‍රාර්ථනයත් ගෞරණී දේශකෑරන් වහන්සේට අපට ආශිර්වාද කිරීමත් සංසාහරගත මිය පරලෝගිය සියලූම ඥාතීන්සේ පත් කරලා පින්දීම අරමුණක් මේ අරමුණින් තමයි අද මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන්නේ තිව බැහැම දෙනාටමත් බණහන ලක්වාසී ලෝවාසී හැම දෙනාටමත් මේ උතුම් ධර්මශ්‍රවනය නිවන්දොරටුවක් බවට පත්වේවා කියල අපි මුලින්ම ආශිර්වාද කරනවා. පිංහතුනේ අපේ බුදුරජාණන් වහන්සේ අනුපාදිශේෂ පරිනිර්වාණයෙන් සම්බුදු කෘත්‍ය අවසන් කරලා එදා මල රජදරුවන්ගේ උපවර්තන සාල වනෝද්‍යානයේ පිරිනිවන් පාණ්ඩ පෙර පිරිනිවන් මංචකේ වැඩ සිටිද්දී. මහා බුද්ධ අධිෂ්ඨාන පහක් සිදු කරනු. ඒ බුද්ධ අධිෂ්ඨාන පහම අපේ ලංකා භූමිය හා සම්බන්ධ බුද්ධ අධිෂ්ඨාන පහක්. ඒ බුද්ධ අධිෂ්ඨාන පහෙන් පළවෙනි අධිෂ්ඨානය තමයි බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා අවුරුදු 200 ගණනකට පසුව තුන්වෙනි ධර්ම සංගායනාවෙන් පස්සේ මේ ලෝකෙ බොහෝ රටවලට ධර්මය ව්‍යාප්ත කිරීම පිණිස ධර්ම ප්‍රචාරක පිරිස් ලෝක පිටත් කරලා යවෙන. මිහිදු මහරහතන් වහන්සේ ඇතුළු මේ රහතන් වහන්සේලා පිරිස ලංකාවට වැඩම කළ ලංකා භූමිය බුද්ධ ශාසනය ස්ථාපිත කරන. ඊට පස්සේ බුද්ධ ශාසනය ස්ථාපිත වෙන්න නම් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකාව ලංකා භූමියට වඩම්මල පෙර බුදුරජාණන් වහන්සේලාගේ බෝධීන් වහන්සේලාගේ දක්ෂිණ සාකා පිහිටි ඒ මහමෙවුනා පුුණ්‍ය භූමියයේ රෝපණය කළ යුතුයි. මෙන්න මේ කටයුත්තෙදී මිහිදු මහරහතන් වහන්සේගේ ඉල්ලීම මත ධර්මාසෝක රජතුමා එදා ඒ වෙනකොට වැඩහිටිය ශේෂ්ඨතම මහරහතන් වහන්සේ මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේව දැනුවත් කරලා රන් කටාරමක් සකස් කරලා. රන් කටාරමක් කියන්නේ පුංචි රත්තරං වලින් හදපු පාත්තරයක් නෙමේ. විශාල රත්තරම් පාත්තරයක් සකස් කරෝලා පෙරහැරින් පිරිස එකතු කරගෙන මහා බෝධීන් වහන්සේ බුද්ධගයා වජිරාසනී ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ අසලට පැමිණෙනවා. මෙන්න මෙතනදී බුදුරජාණන් වහන්සේගේ අධිෂ්ඨාන මෙන්න මෙතනට තමයි උන්වහන්සේ අධිෂ්ඨාන යොමු කරන්න එක අධිෂ්ඨානය. ඒ තමයි ධර්මාසෝක රජ්ජුරුවෝ මේ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකාව දකිනකොට රජතුමාට බයක් තැති ගැනීමක් ඇති වෙනවා. අනේ මං කොහොමද මේ බෝධී දක්ෂිණ සාකාව වෙන් කරලා මේ රන් කටාරමේ පිහිටවන්නේ කොහොමද මගේ අතින් මං මේ ශාකාව වෙන් කරන්න. පිංහතුනි දක්ෂිණ සාකාව කියන්නේ බෝ පැලයක් නෙමේ. බෝ ඇටයකින් හටගත්ත පුංචි බෝ පැලයක් නෙමේ. අපේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත්වෙච්ච ඒ උතුම් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දකුණු පස තිබිච්ච විශාලම ශාකාව කැන බෝ අත්ත. එතකොට මේ බෝධි ශාකාව වෙන් කරලා කටාරමී පිහිටවන්නේ කොහොමද කියලා රජතුමාට තැති ගැනීමක් ඇතිවෙන්. මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේගෙන් විමසනවා. අන්න එතනදි මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේ බුද්ධ අධිෂ්ඨාන උන්වහන්සේ ඉරදියෙන් දකිනවා. දැකලා කියනවා රජතුමනී ඒ කටයුත්ත අපි කළ යුතු දෙයක් නෙමේ. අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාණ්ඩ පෙර පිරිනිවන් මංචකේ මහා අධිෂ්ඨාන පහක් සිදු කරලා තියෙන. එයින් පළවෙනි අධිෂ්ඨානයේ මේ බෝධි ශාකාවරන් කටාරමේ පිහිටීම හා සම්බන්ධයි. ඒ නිසා ඒ බුද්ධ අධිෂ්ඨානය යම්සේද ඒ පරිදිව සිදුවේවා කියල රජතුමා බෝධීන් වහන්සේට වන්දනා කරලා ඒ බුද්ධ අධිෂ්ඨානය සිහි කරන්න කියව. පිංහතුනි අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න පෙර පිරිනිවන් මංචකේ වැඩඉඳල සිදුකරපු පළවෙනි බුද්ධ අධිෂ්ඨානය තමයි ධර්මාසෝක රජතුමා රන් කටාරමක් සකස් කරගෙන. මහා බෝධීන් වහන්සේ අසලට පැමිණිලා
ජය බුද්ධගයා වජිරාසන මේ බෝධීන් වහන්සේට වන්දනා කරද්දි. දක්ෂින සාකාව පමණක් පෙනීදලා අනික් සාකා නොපිණි රජතුමාට ලංකා භූමියයට වැඩම්මිය යුතු දක්ෂින සාකාව පමණක් පෙනේවා කියලා අධිෂ්ඨානයක් කර. එතනදි රජතුමා රත්තරන් තුඩකින් ඒ ශාකාව වෙන්වෙන තැන ලකුණු කරලා පළවෙනි බුද්ධ අධිෂ්ඨානය සිහි කරනවා සමගම ඒ බෝධයේ දක්ෂින සාකාව ඉබේම වෙන් වෙලා මුල් විහිදවාගෙන අහසට පැරනගෙමින් රන් කටාරමී පිහිටාවා කියල අධිෂ්ඨානයක් කර. ඒ තමයි පළවෙනි බුද්ධ අධිෂ්ඨානය. එහෙම නම් පිංහතුනේ ජයශ්‍රී මහා බෝධිය දක්ෂින සාකාව රන් කටාරමේ පිහිටිය බුද්ධ අධිෂ්ඨානය මතයි. කවුරුත් කපල රෝපණය කරලා මේ පෝර පස් දාලා හදලා එහෙම මේ වැඩැම්මුව නෙමේ. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් මංචකයේදී අනාගතය දිහා බලල කරපු බුද්ධ අධිෂ්ඨානය මත මහා පෙළහර පාමින් දක්ෂින සාකාව තමන් විසිම්ම වෙන් වෙලා මුල් විහිදවාගෙන අහසට පැන නැගලා රන් කටාරමේ පිහිටිය. මේ ප්‍රාතිහාරි දකින රජතුමාට පුදුමාකාර සතුටක් ඇතිවෙලා මුළු දඹදිව් රාජ්‍යම බෝධීන් වහන්සේට පූජා කර. පිංහතුනි දෙවනි බුද්ධ අධිෂ්ඨානය තමයි ඒ දක්ෂින සාකා බෝධිය රන් කටාරමේ පිහිටනවා සමගම ඒ බෝධීන් වහන්සේගේ බෝ පත් අතරින් සවනක් ගන බුද්ධ රශ්මි දහරා විහිදේවා කියල අධිෂ්ඨානයක් කර. ඒ බෝධීන් වහන්සේගේ බෝ පට්‍ර අතරින් සවනක් ගන බුද්ධ රශ්මි දහරාවන් විහිදුනා කියෙන්. ඒ බුද්ධ අධිෂ්ඨානය මතයි. අපි දන්නවා බුදුරජාණන් වහන්සේගේ බුදු සිරුරෙන් තමයි බුද්ධත්වයට පත්වෙලා 4 වෙනි සතියේ. රුවන්ගේ මත වැඩ සිටිමින් ධර්මී පරම ගාම්බීරම කොටස් අභිධර්මයේ පට්ඨාන ප්‍රකරණ කොටස මෙනෙහි කරන්න. උන්වහන්සේගේ ලේ දහතුව පවිත්‍රත්වයට පත්වෙලා බුදු සිරුරෙන් සවනක් ගඩ බුද්ධ රශ්මි දහරා විහිදුනා කළ සඳහන් වෙනවා. ඒ තමයි බුදු වෙලා මුලින්ම සති 4කට පසු රුවන්ගේ තුළ වැඩ සිටිමින් අභිධර්මය මෙනෙහි කරද්දි බුද්ධ රශ්මි දහරා විහිදෙන්න්න පටන්ගත්ත. බුදු කෙනෙක්ගේ බුදු සිරුරෙන් තමයි බුදු රැස් විහිදුනි. බුද්ධ රශ්මි ඒ ආලෝක දහරා විහිදේ. හැබැයි බුද්ධ අධිෂ්ඨානය මත බුදුරජාණන් වහන්සේගේ අධිෂ්ඨානයෙන් ජයශ්‍රී මහා බෝධී දක්ෂිණ සාකාවරන් කටාරමී පිහිටියට පස්සේ ඒ බෝ පට්‍රාතරිනු සවනක් ගන බුද්ධ රශ්මි දහරා විහිදෙන්න පටන්ගත්ත. ඒ තමයි දෙවනි බුද්ධ අධිෂ්ඨානය. ඊළඟ තුන්ගනි බුද්ධ අධිෂ්ඨානයත් මේ බෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකාව හා සම්බන්ධයි. පිංහතුනි ජයශ්‍රී මහා බෝධිය දක්ෂිණ සාකාව මේ රන් කටාරමේ පිහිටියට පස්සේ රන් කටාරම එහෙමම ඉබේම අහසට පැනනැක්ක. ටික අහසට පැරනැගලා අහසේ වලා ගැබ අතර අහසි පේනවා වලාකුළු අතර අහසි පේනවා රන් කටාරම සහිත බෝධීන් වහන්සේ. අහසේ වැඩ සිටිය සතියක් දස දහසක් ලෝක දහතුවල දෙව් බමුන්ගේ පුද පූජා ලබමින් දක්ෂිණ සාකාව සතියක් අහසේ වැඩ සිටිත්වා කියලා අධිෂ්ඨානයක් කර. ඒ සතිය පුරාම රජතුමා පුදුම සතු මේ පෙළහර දකිනකොට කවුද සතුටකට ප්‍රබෝධයකට පත් නොවෙන්නේ. ධර්මාසෝක රජතුමා කීප වතාවක් තමන් එක්සේ සත් කරපු දබදිව් රාජ්‍ය ජයශ්‍රී මහා බෝධීන් වහන්සේට මේ දක්ෂිණ සාකා බෝධීන් වහන්සේට පූජා කරමින් සාධකාරදිදී ඒ දින 7 මේ භූමියේ වැඩ සිටිමින් පුද පූජා පවත්වමින් ඒ පෙළහර බලාගෙන හිටිය. දින 7කට පසුව අර බෝධීන් වහන්සේ සහිත රන් කටාරම ටික පොළොවට වැඩම කරා. ඊට පස්සෙ පිළිගෙන බොහොම ලස්සන්ට සරසපු රථයක තැන්පත් කළ පෙරහැරේ වඩම්බගෙනවා ගංගානං ගඟායිනේ සකස් කරලා තිබුණ රජතුමාගේ අවසරින් බොහෝම ලස්සන විශාල නැවක්. මේ නැවේ මණ්ඩපයක් හදලා තිබුණ මේ මණ්ඩපේ මත නැවේ බෝධීන් වහන්සේ සහිත මේ පාත්‍රයේ තැන්පත් කරා. එතකොට සංගමිත්තාව ඇතුළු රහත් භික්‍ෂුණීන් වහන්සේ අරිට අමාත්‍යවරය මේ පිරිස නැවට නංවල නැව ගඟදිගේ එනවා මුහුද දක්වා.
රජතුමා ඇතුළු රාජකය පිරිස මේ පිරිසත් එක්කම ගං යූර දිගේම මීට සමාන්තරව මුහුදට වැටෙන තැන දක්වා මාව කිය. එහෙම ඇවිල්ලා නැව මුහුදට සේන්දුවෙන තැනද ආයමත් අර බෝධීන් වහන්සේ සහිත මේ රන් කටාරම අරගෙන ගොඩබිම මණ්ඩපයක තියලා නැවත වතාවක් මුළු දඹදිව් රාජ්‍යම බෝධීන් වහන්සේට පූජා කරන. එහෙම පූජා කරලා ධර්මාස්පක රජතුමා කියනවා අරිට් අමාත්‍යවරයට ප්‍රිය අමාත්‍යවරය මම මේ දඹදිව් රාජ්‍යම ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ උදෙසා කීප වතාවක්ම පූජා කර. මගේ රාජ්‍යම බෝධීන් වහන්සේට පූජා කරලා තිය. ඒ නිසා මේ උත්තම බෝධීන් වහන්සේ ලංකා භූමියයට වැඩැම්මුවට පස්සේ මා මිත්‍ර දේවානම්පේතිස්ස රජතුමාටත් කියන්න ලංකා භූමියත් මේ උතුම් බෝධීන් වහන්සේට පූජා කරන්න කියලා මගේ ඉල්ලීමක් හැටියට කියන්න කිය. එහෙම කියලා බෝධීන් වහන්සේ නැවමත ආයමත් තැම්පත් කරලා බෝධිය සහිත මේ නැව පිටත් කරලා එවද්දි. නොපෙනී යනතෙක්ම රජතුමා කඳුළු වගුරෝමින් සාධකාරදිදී බලාගෙන හිටිය කියෙන්. පිංහතුනි ඔය විදිහට තමයි එදා ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකා බෝධීන් වහන්සේ ලංකාවට වඩම්මන්. ඒ වඩම්මගෙන එන අතරෙදී මහා සාගරයේ තුළදී ඔබහල ඇති මහ මුහුද තමයි ඉන්න නාගලෝක නාගය. මහා සාගරයේ අපේ ඇස්වලට පේන ඔය මාලු පීනගෙන යන නොයෙක් සත්තු ඉන්නවා තමයි. හැබැයි මේ මහ මුහුද ඉන්නවා ඇසට නොපෙනෙන තිමි තිමංගල තිමිරපින්ඩල නාග අසුර ගහන්දරව කියලා සත්ව කොටස් එය අපේ පියවිය හැට පේන්නේ. බුදුරජාණන් වහන්සේ පහාරාධ කියන සූත්‍ර ඉතාම ලස්සනට පෙන්න්නනවා මහ මුහුද ඉන්නවා කියනවා යොදුන් 100 ගණන් විශාල අමනුස්්‍යයෝ. මේ බුදුහාමුදුරු බුදු වැසින් දැකලා දේශනා කරන බුද්ධ දේශනාවල සඳහන් වෙනවා සමහර අමනුස්්‍යයන්ගේ ශරීර යොදුන් 100ක් හිතන්න යොදුනක් කෙන සැතපුම් 16ක් යොදුන් 100ක් තරම් විශාල අමනුස්්‍යය මුහුද ඉන්නවා කියන. සමහර අයගේ ශරීර යොදුන් 200ක් යොදුන් 300 යොදුන් 400 තරම් විශාල අයත් ඉන්නවා කිය. ඒ අය අතර තිමි තිමංගල තිමිර පින්ඩල නාග අන්න නාගයන් අසුර අපායට අයිති අසුර අපාය බහල ඇති නිරය තිරිසං අපාය ප්‍රේත අපාය අසුර අපාය සතර අපායෙන් එක. එදකොට මේ අපායගත අසුර යොත් මහ මුහුදෙයි නමනුස්ස කොටසා. ඒ වගේ මයි නාග ලෝකයේ නාග ලෝකගේ පම් මේ අපි දකින මේ පොළොව ඇවිදගෙන ඇදිලා යන උරගව මේ සරපයෝ නෙමේ. අපි දකින්නෙත් මේ නයි කියල අපි දකින ඒ සරප කොටස නෙමෙයි නාග ලෝකය කියන්න. ඒක වෙනම ඒ අයට බොහොම ඉරදි තියෙනවා. ඒ අයට මිනිස් වෙස් මවාගන්න පුළුවන් එක එක සුරූපයෙන් පෙනීන්න පුළුවන් විමාන මවාගන්න පුළුවන්. එතකොට මේ නාගලෝක නාගයන් හරි සද්ධාවන්තයි. හැබැයි මේ අයට නිවන් දකින්න බෑ නාගලෝක කියන්නේ ධර්මය අවබෝධ කරන්න පුළුවන් ලෝකයක් නෙමේ. හැබැයි ඒ අය ධර්මාවබෝධයට කැමති නිවන් දකින්න කැමති. ඒ නිසා සුගතියක ඉපදිලා නිවන් දකින්න හිතාගෙන පින් කරන. ඒ ලෝක නාගයන්ට නාගලෝක නිවන් දකින්න බැරි නිසා සුගතියක ඉපදිලා නිවන් දකින්න හිතාගෙන පින් කරනවා. යම් තැනක ධාතුන් වහන්සේලා අනාරක්ෂිත වනාද නාගයන්ට ගෙනියන්න පුළුවන් තැනකනම් නාගයන් නාගලෝකට අරගෙන ගිහිලයි ධාතුන් වහන්සේලට වැදුම් පිදුම් කරන. ඔබ දන්නවා සර්වඥ ධාතුන් වහන්සේලා බෙදල දෙන වෙලාවේ ද්‍රෝණ පමුණ පාදයෙන් සඟවගත් දළදා වහන්සේ නාගයන් දැකල පොළොව ඇතුළෙම ඇදගෙන අරගෙන කියා. ජයසේන නාරජු නාගලෝකයේ ධාතු මන්දිරයක් හදලා ඒ දළදා වහන්සේ බොහෝ කාලයක් නාගලෝක වැදුම් පිදුන් ලැබූ. අවසානයේ නාගලෝක වැඩ සිටිය දළදා වහන්සේ තමයි ලංකාවට වඩම්මල පොළොන් නරුවේ සෝමාවතී චෛත්‍ය තුළ තැන්පත් කළ සෝමාවතී මහා සෑ ඉදි කරන්න. ඊළඟට රුවන්වැලි මහා සෑයි තැන්පත් වෙච්ච ද්‍රෝණයක් සර්වඥ ධාතුන් වහන්සේලා. රාමගාම නගරේ කූලිය රජදරුවන්ට ලැබිච්ච ධාතුන් වහන්සේලා ද්‍රෝණය. ඔවුන් ගංගාවක් අයිනේ බොහොම ලස්සන චෛත්‍යයක් හදලා වැදුම් පිදුම් කරගෙන හිටිය. විශාල ගංවතුරක් එක්ක ගංයවරත් එක්ක මර චෛත්‍යය කඩාගෙන වැටුන ගඟට. කරඩුව ගගේ පාවෙලාගිය ගගේ ගිලුන්නෑ.
ගගේ පාවෙලා මහා සාගරයට යන. සාගරයේ මත කරඩුව ජලයේ ගෑවි නොගෑවී සාගරයේ මත වැඩ සිටිය. නාගලෝක නාගයන් දැකලා අඳුනගත්ත මේ බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණයක් සර්වඥ ධාතුන් වහන්සේලා. අනේ අපේ වාසනාව අපිට පින් කරගන්න. නාගියෝ සාධකාරදිදී කරඩුව නාගලෝකට අරගෙන ගිහිල්ලා ධාතු මන්දිරයක් මවාගෙන. බොහෝ කාලයක් නාගලෝකයේ ධාතුන් වහන්සේලා ද්‍රෝණයට වන්දනා කරා. ඔබ දන්නවා ඒ උතුම් ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා. දුටු ගැමුණු රජතුමා රුවන්වැලි මහා සෑ ඉදි කරලා ධාතුන් වහන්සේලා තැන්පත් කරන වෙලාවේ. මහරහතන් වහන්සේලාගේ ඉල්ලීමක් කරා ස්වාමිනී මහා සෑය කටයුතු අවසානයි. සෑය ගර්භය තුළ ධාතුන් වහන්සේලා තැන්පත් කරන්න හෙට දවසේ සියල්ල සූදානන් කරලා අවසානයි. ඔබහන්සේලා ධාතුන් වහන්සේලා වඩම්මලදේ. මහරහතන් වහන්සේලා එකතු වෙලා සාකච්ඡා කළ ඉරදියෙන් බලදි දැක්කා. බුද්ධ අධිෂ්ඨානය මත මහා සෑය තැන්පත්වනේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා දැන් කොහෙද වැඩ සිටින්. නාගලෝක නාගයන් වැදුම් පිදුම් කරනවා නාලෝ. බුද්ධ අධිෂ්ඨානය තියෙන්නේ ධාතුන් වහන්සේලා මහා සෑරුවන්වැලි මහා සෑයි තැන්පත්වේ. ඒ පිණිසම නාගලෝකයට ගිහිල්ල මේ ධාතුන් වහන්සේලා අරගෙන ඇවිල්ලා මහා සෑයි තැන්පත් කරන්න පෙරුම්පුරාගෙනන කෙනෙකුත් ඉන්නවා. ඒ වෙනකොට සාමනීරු සාමීන් වහන්සේ නමක් හැටියට වැඩ හිටිය අවුරුදු 16යි. සෝනුත්තර කෙන සාමනීරයන් වහන්සේ උන්වහන්සේට පැවරුව. උන්වහන්සේ නාලුවට ගිහිල්ලා පෙළහර පාලමේ ධාතු කරඩු අරගෙන ඇවිල්ල මහා සෑය තැන්පත් කර. රුවන්වැලි මහා සෑය අද වැඩ සිටින ධාතුන් වහන්සේලාත් නාගලෝකින් තමයි අරගෙනාව. එනම් අපිට පේනවා මේ නාගලෝකය ගැන නාගය බොහොම සද්ධාවන්ත ධාතුන් වහන්සේලාට පූජනීය බුදුහාන්දුරුව වෙනුවෙන් වැඳුම් පිදුම් කරන්න හරි කැමති. ජයශ්‍රී මහ බෝධයේ දක්ෂිණ සාකා බෝධීන් වහන්සේ මුහුදෙන් වඩිනකු මුහුදෙන් නැවේ වඩම්මගෙන එනකොට මහා සාගරයේදි නාගයෝ කල්පනා කරා දැන් බෝධීන් වහන්සේ වැඩඉන්නේ අපේ සීමාව තුළ සාගර සීමාව තමයි තියෙන්. අපිට පුළුවන් කොහොමහරි බෝධීන් වහන්සේ පැහැරගෙන නාගලෝකට අරගෙන ගිහිල වැදුම් පිදුම් කරලා පින් කරගන්න. එහෙම කල්පනා කරපු නාගයෝ බෝධීන් වහන්සේ පැහැරගන්න මහා සාගරයෙන් මතු වෙලා බෝධිය පැහැරගන්න උත්සාහ කරා කිය. හැබැයි ඒ වෙලාවේ සංගමිත්තාව කියන්නේ බොහොම ඉරදි බල සම්පන්න කෙනෙ. මේ සංගමිත්තා රහත් භික්‍ෂුණිය ඉරදි මේ පෙළහර පාලා ගුරුළුවෙස් මවාගෙන පෙළහර පෑවකිය. නාගයන් ගුරුලන්ට දමනය වෙන. නාගයන්ම දමනය කරා. අවසානි නාගයෝ දැම් බලෙන් පැහැරගන්න හදපු බෝධිය බැරි වුණ ඊට පස්සෙ පෙනීදලා කියනොය බැගෑ පත්ව ඉල්ලීමක් කරන්නේ අපිට සමාවෙන් අපිට අනුකම්පා කරන්න අපි පොරොන්දු පරිදිම ඒ පොරොන්දු ඉෂ්ට කරන්න අපිට සතියක් නාගලෝකට අරගෙන ගිහිල්ලා මේ බෝධීන් වහන්සේට පුද පූජා පවත්වලා නාග රාජ්‍යම බෝධීන් වහන්සේට පූජා කරලා මේ නැවේ අපි ගෙනහල්ල තැන්පත් කරන්න අපිට අවසර දෙන්න. ඉර්දිමය හැකියාවන් නැති සංගමිතා රහත් භික්‍ෂුණිය දැක්කන්න මේ බෝධියට අනතුරක් වෙන්න. පොරොන්දු පරිදි මොවුන් එක ඉෂ්ට කරනවා. ඒ නිසා නාගයන්ට සතියක් නාලොවට අරගෙන ගිහිල බෝධීන් වහන්සේට පුද පූජා පවත්තන්න අවසර දෙනු. ඒ නිසා තමයි අදත් අපි බෝධීන් වහන්සේ වන්දනා කරනකොට කියන්නේ සතියක් නාලොව පුදලද බෝධිය කියලා. නාගලෝක නාගයන් සතියක් නාලුවට වඩම්මලා වැදුම් පිදුම් කරලා පුද පූජා පවත්තලා නාග රාජ්‍යම බෝධීන් වහන්සේට පූජා කරලා තමයි ආපහුගෙන හල නැවේ තැන්පත් කරේ. මේ නැව එදාට පසුවදා තමයි දඹකොල පටුනට නැව සේන්දුවෙන්. එතකොට මේ නැව මෙතනට එනකොට මෙහිදු මහරහතන් වහන්සේ ඇතුළු මහරහතන් වහන්සේලා දේවානම් පිතිස රජ්ජුරෝ රාජකය පිරිස විශාල පිරිසක් මෙතැන්ට ගිහිලා හිටිය බෝධීන් වහන්සේ පිළිගන්න. නැව ළඟට එනකොට රජතුමා කරවටක් වතුරට බැහැලා බෝධීන් වහන්සේ හිසෙන් පිළිගත්තකිය. පිරිසත් එක්ක පිළි අරගෙන සාධකාරදිදී බෝධීන් වහන්සේ සහිත මේ රන් කටාරම රථයක බොහොම ලස්සන්ට සරසපු රථයක තැන්පත් කළ පෙරහැරින් වඩම්මගෙනා. ඒන මගතොටේ කීප තැනකම පුද සත්කාර කරමින් පුද පූජා කරමින් පූජාවන් පවත්තමින් බෝධීන් වහන්සේ වඩම්මගෙන ආවා අනුරාධපුර මහමේ වුණාවයනට.
පිංහතුනි මේ අනුරාධපුර මහමෙවුනා භූමිය මේ මහා කල්පේ පහළ වෙච්ච සිව් බුදුරජාණන් වහන්සේලාගෙම දක්ෂිණ සාකා බෝධීන් වහන්සේලා රෝපණය වෙච්ච භූමිය. අපි ඉතිහාස පොත්තල ඉතිහාසේ බොහෝ ධර්ම ග්‍රන්ථවල සඳහන් වෙනවා. කකුසඳ බුදුරජාණන් වහන්සේ බුදුවෙච්ච මහරි බෝධයේ දක්ෂිණ සාකාව මහමෙවුනා උයනේ. අද ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ රෝපණය වෙච්ච තැනම රෝපණය වෙලා ඒ ශාසනී පැවති කාලෙ මිනිස්සු වන්දනාමාන කරලා ඒ බෝධි ආශිර්වාද ලබලා තියෙනවා. ඒ වගේ මයි කෝනාගමන බුදුහාදුරුව පහළ වෙච්ච මේ මහා බඩ්ඩ කල්පේ දෙවනියට පහළ වුණේ කෝනාගමන බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේගේ කාලේ බුදුවෙච්ච දිමුල් බෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකාවත් ඒ විදිහටම මහමේ වුණාවේ නිරෝපණය වෙලා තිනවා එතනම. ඒ කාලි මිනිස්සු ඒ බෝධියට වැදුම් පිදුම් කළ පින් කරගෙන තියෙන. කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ නුග බෝධිය දක්ෂිණ සාකාවත් ඔය විදිහටම මහමේ වුණාවයනේ අද ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ රෝපණය වෙච්ච තැන රෝපණය කළ වැදුම් පිදුම් කළ මිනිසු පින් කරගත්ත. අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ බුදුවෙච්ච ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකාවත් ඒ භූමියම රෝපණය වුණා. එතනට තමයි දැම් පෙරහැරෙන් වඩම්මගෙනෙන් මේව මහා ආශ්චරිමත් දේවල්. ඔය භූමියම පෙර බුද්ධ ශාසනවලත් ඒ බුද්ධ ශාසන වෙනුවෙන් පූජාවෙච්ච භූමියක් මහමෙ වුණා භූමිය. පිංහතුනී පෙරහැරෙන් වඩම්මගෙන ඇවිල්ලා මිහිදු මහරහතන් වහන්සේ රජතුමා අහනව ස්වාමීනී කොතනද මේ බෝධීන් වහන්සේ රෝපණය කරන්න. ඒ වෙලාවේ කියනවා රජතුමනී අපි සියලු දෙනා මේ බෝධීන් වහන්සේ සහිතරන් කටාරමට බුද්ධ අධිෂ්ඨානයක් යම් තැනක ඇද්ද. පෙර බුදුරජාණන් වහන්සේලාගේ බෝධීන් වහන්සේලා මේ භූමියයේ පිහිටි යම් තැනක් ඇද්ද. එතනම පිහිටාවා කියලා අපි අධිෂ්ඨාන කළ වන්දනා කරමු. ඒ වෙලාවේ බෝධීන් වහන්සේ සහිතරන් කටාරම අහසට පැනනැක්ග කිය. එදා හවස්වරුව වෙනකම බෝධීන් වහන්සේ අහසේ වැඩ සිටිය මහමෙ වුණා උයනට ඉහළ අහසේ. මේ සියලු දෙනා සාධකාරදමින් පුද පූජා පවත්වති දෙව් බමුන්ගේ පවා සාධකාර පුදපූජා වන්දනා මැද බෝධීන් වහන්සේ නියමිත මොහොතේ පුන් පොහෝ දවසේ එදා අනුරාධපුර මහමෙ වුණා උයනේ පෙර බුදුරජාණන් වහන්සේලාගේ බෝධීන් වහන්සේලාගේ දක්ෂිණ සාකා පිහිටි තැනම පිහිටිය. බෝධීන් වහන්සේ පිහිටනවා සමගම මුළු පොලෝම සෙලවිලාගිය ස්කාටවත් හානියක් විපතක් නොවී පොළොව සෙලවිලාගිය. දස දහසක් ලෝක දහතුවට ආලෝක විහිතුනා කෙන ආලෝක ධාරාවක් බිහිදිලාගිය මුළු පරිසරය පුරාම ආලෝ යෝ බුද්ධ අධිෂ්ඨානත් එක්ක සිද්ධ වෙන දේවල්. පිංහතුන ඒ බෝධීන් වහන්සේ ඔබ බලන්න ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ කොච්චර ආශ්චරයක්ද කියලා මේ කරුණුත් එක්ක ඔබ නිකං බුද්ධියෙන් හිතල බලන්න. ඔබට ඔබට මේ සමහර දේවල් කෙනෙක් හිත මේවා මේ සද්ධාවෙන් අපි විශ්වාස අපි කොහොමද සමහර දේවල් තේරුම් ගන්න. මොකද ඒ පෙළහර දැන් ඒවා වෙලා ඉවරයි. ඒ නිසා දැන් ඔබ මෙහෙම හිතන් ඔබ බලන්න ඔබේ ගමේ වැඩඉන්න බෝධීන් වහන්සේ ඔබේ පන්සලේ ඔබේ ගමේ ඔබ දන්න තැනක බෝධි පූජාතියන වැඳන්න පුදන පුද පූජාතියන තැන්වල බෝධීන් වහන්සේලා වැඩඉන්න ඇති. විශාල් බෝධීන් වහන්සේලා වැඩ ඇත්. ඒ බෝධීන් වහන්සේලාගේ ඉතිහාසි තොර තුරුයේ පන්සලේ හාමුදුරුව එක්ක දන්න අයත් එක් ඔබ කතා කරල බලන්න. ඒ අයි කියයි ඔයි බෝධීන් වහන්සේට දැන් අවුරුදු 80ක් වෙනවා. ඔයි බෝධීන් වහන්සේ වඩම්මලා ඔයි බෝධීන් වහන්සේ රෝපණය කළ දැන් අවුරුදු 60ක් විතරවෙන. අපේ තාත්තගේ කාලේ අපේ සීයල තමයි අනුරාධපුරින් වැඩැම්. ඒලං අපිට පේන විශාලම බෝධීන් වහන්සේ නමක් ගත්තත් අවුරුදු 50 60 70 අවුරුදු 100 හමාර වෙනකොට ඒ බෝධීන් වහන්සේ විශාල වෙලා අතු දිරලා ඒ බෝධි ශාකා කඩාගෙන වැටිලා බෝධි ශාකාපුවත් වෙලා සමහර බෝධීන් වහන්සේලා සමහරලාවට ඒ බෝධීන් වහන්සේලාගේ මුල්වලින් හටගත්ත දෙවනි තුන්ගනි පරම්පරාය බෝධීන් වහන්සේ නමක් එක්වාද වැඩයින් ඒ පැරණි බෝධීන් වහන්සේ දිරලා ගිහිල්ල. හැබැයි පිංහතුනේ බෝධීන් වහන්සේ විතරක්නෙමේ ඔබ ලංකාව ගංගොල කැලෑවල්වල සිංහරාජ වෙන්න පුළුව. හැම තැනම ඇවිදල බලන්න අවුරුදු 2000ක 3000ක ගහක් හොයන්න කොහැරි තියෙනවද කියලා අපිට හොයාගන්න නෑ. හැබැයි ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකාය වයස පුංචි කාලයක් නෙමේ
අපේ බුදු හාමුදුරුව පිරිනිවන් පාල අවුරුදු 2560 ගාන. බුදු වෙලා අවුරුදු 2600කටත් වැඩීද. පිංගතුනි බුදුරජාණන් වහන්සේ මවකුසින් බෝසත් පුතා පහළ වෙනකොටමයි වජිරාසනින් බෝ අංකුරේ පහළ වුණේ. ඔබහල ඇති සහජාත වස්තු කියල. අපේ බෝසතාණන් වහන්සේ මවකුසින් ලෝකයට බිහිවෙනකොටම. ඒ මොහොතේ තමයි වජිරාසනය ළඟින් ඇසතු බෝධී බෝ අංකුරේ පහළවේ. කන්තකස්වයා යසෝදරාව චන්න ඇමතිය උන්වහන්සේ වෙනුවෙන් සතර මහා නිධානයක් පහළ වනා කිය. ඒ සහජාත වස්තු අතර ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ පහළවීම සිද්ධවෙන්. අපේ බෝසතාණන් වහන්සේ මවකුසින් බිහිවෙන ඒ උතුම් මොහොතේමයි. එහෙමන අපේ බෝසතාණන් වහන්සේ වසර 29ක් ගිහි ජීවිතය ගත කරලා අභිනිෂ්ක්‍රමණය කරලා අවුරුදු 6කට ආසන්න කාලයක් දුස්කරා ක්‍රියා කරලා එදා බුදුවෙන දවසේ අපේ බෝසතාණන් වහන්සේ වජිරාසනය ළඟට වඩිනකොට උන්වහන්සික වයස අවුරුදු 35යි. උන්වහන්සේ වෙනුවෙන් පහළ වෙච්ච බෝධීන් වහන්සේගේ වයසක් හරියට මේ වෙනකොට අවුරුදු 35යි. දසතතු විහිදිලාගිය ඒ උතුම් බෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකාව බුදුරජාණන් වහන්සේට බුදුවෙන්න සෙවනදීපු ඒ උතුම් බෝධියේම දක්ෂිණ සාකාව බුද්ධත්වයට පත්වෙලා සතියක් විමුක්තිසුව විදිමින් වැඩ සිටියේ බෝධි මූලේමයි. ඊළඟට ඒ බෝධීන් වහන්සේ දෙස බුදු වෙලා සතියක් නේත්‍ර පූජාවකින් පූජා පැවැත්තුවා. අනිමිස ලෝචන පූජාව සිදුකර ඒ බෝධීන් වහන්සේටමයි. ඒ බුදු ඇසින් සතියක් පූජා ලබපු. බුදු වෙලා සතියක් බෝධි මූලේම විමුක්ති සුව විඳමින් වැඩ සිටිය. දස බිම්බරක් මාරසේනා බෝධි මූලයේදී පරාජය කරපු. ඒ උතුම් බෝධීන් වහන්සේගේම දක්ෂිණ සාකා බෝධීන් වහන්සේ තමයි අද අනුරාධපුර මහමෙවුණාව යන වැඩ සිටින්. ඒ නිසා පිංගතුනේ අද අපි බොහෝම වාසනාවන්ත පිරිසක් අපිට ශ්‍රී ලාංකිකයන් හැටියට මේ ලෝකයට මද බුදුරජාණන් වහන්සේගේ ඒ බුද්ධත්වයට පත්වෙච්ච ජයශ්‍රී මහබෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකා බෝධීන් වහන්සේ ලංකා භූමී වැඩ සිටිනු. ඒ නිසා ඒ බෝධීන් වහන්සේ එදා රෝපණය කරන දවසෙත් හරිම ආශ්චර්යමත් දේවල් සිදු වුණ. මේ බෝධීන් වහන්සේ රෝපණය කරන දවස පිංගතුනේ දැන් බෝධීන් වහන්සේ වඩම්මගෙන ඇවිල්ලා එදා ඔය අධිෂ්ඨාන සිහිකරද්දි අහසේ පෙළහර පාල බෝධීන් වහන්සේ පෙර බුදුවරුන්ගේ බෝධීන් වහන්සේලා පිහිටි තැන පිහිටිය. ඒ පිහිටනවා සමගම විශාල වලාකුළු ප්‍රමාණයක් බලාගෙනින් ඇති ටික ටික පහලට ඇවිල්ල බෝධීන් වහන්සේ සම්පූර්ණය වලාකුළෙන් වැැහුණ. ඒ වෙලාවේ මිහිදු මහරහතන් වහන්සේ කියනවා රජතුමනි අපිට දැන් විශේෂෙන් කළ යුතු දෙයක් නෑ. අපි සතියකින් මෙතනට එමු. සතියකින් ඇවිල් අපි බෝධීන් වහන්සේට අපි පූජාවක් පවත්තුම් බෝධි පූජාවක් කර. අපි දැන් පිටත් වෙලා යම් වැස්ස වලාහක දෙවිවරු මේ වලාහක දෙවිවරුත් එක්ක එකතු වෙලා බෝධීන් වහන්සේට මේ භූමියේ පිහිටියට පස්සේ මේ මහපොළොව මත බෝධීන් වහන්සේට පූජා පවත්වනවා. සතියක් දෙවියන් මේ භූමියේ ඒ පූජාවන් පවත්වනවා. ඒ භූමියම වලාකුලකින් වැහිලා වැසි ඇද හැලමින් දෙවියන් එක්ක පූජා පැවැත්වකෙන සතියක්. සතියකට පස්සේ මිහිදු මහරහතන් වහන්සේ මහරහතන් වහන්සේලා සමඟ ඒ වගේම දේවානම් පේතේස් රජතුමා ඇතුරු රාජිකය පිරිසත් මේ හැමෝමත් එක්ක මෙතනට ආව. ඒ වෙනකොට ලංකාවෙන් ගොඩාක් නගරවල ඒ ප්‍රදේශවල රාජකීය ප්‍රාදේශීය පාලකවරු ප්‍රාදේශීය ඒ වෙනකොට හිටපු බොහොම ශේෂ්ඨ පාලකවරු උතුම් පුද්ග බොහෝ පිරිසක් බෝධීන් වහන්සේ වඩම්මන උත්සවයට තැන්පත් කරන දවසට මේ රාජකීය පින්කමට පැමිණිලා හිටිය. මේ හැමෝටම දැන් දින 7කට පස්සේ බෝධීන් වහන්සේ පිහිටවල දින 7කට පස්සේ හැමෝම පෙරහැරින් බෝධීන් වහන්සේට පූජා පවත්තන්න එතනට යනවා. හරි ආශ්චර්ය මධ්‍යයක් බෝධීන් වහන්සේකි දැන් අර වලාකුළු ඉවත් වෙලා බෝධීන් වහන්සේ පොළොව මත පිහිටලා බොහෝම ලස්සනට හැමෝටම බෝධීන් වහන්සේ දකිින් ලැබෙනවා. බෝපත් සාධකාරදිදී මේ පිරිස පූජා පවත්වනකොට මිහිදු මහරහතන් වහන්සේ දැක්ක මේ බෝධී දක්ෂිණ සාකාවේ
බෝ පල කීපයක් හටගෙන තියෙන බෝ ගෙඩි බෝ පල පළවෙනියටම බෝ පලයක් මිහිදු මහරහතන් වහන්සේ ශ්‍රී හස්තයට උන්වහන්සේ අධිෂ්ඨාන කළ ගත්ත. අරගෙන අධිෂ්ඨානයක් කරා ඒ බෝ පලය අතේ තියාගෙන අධිෂ්ඨාන කරලා දේවානම් පිතිස්ස රජතුමාට දුන රජතුමනි මේ කටාරමේ රෝපණය කළ පස්වලින් වහන්න කියව. අර සියලු දෙනා බලාගෙන හිටිය මොකක්ද මේ වෙන්නේ. අර බෝ පලය කටාර මේ රෝපණය කළ පස්වලින් වහනවා සමගම පුංචි බෝ පලය අටට බෙදිලා අතු දළු රිකිලි වැඩිලා පුංචි බෝපල අටක් හටගත්තා. බෝ පැල අටක් හටගත්ත. ඒ තමයි අෂ්ට පල බෝධීන් වහන්සේලාගේ පහළවීම. මේ පෙළහර අර බෝධීන් වහන්සේ පිහිටනකොටම රජතුමා මුළු ලංකා රාජ්‍යම පූජ කර. මේ පෙළහර දැකලත් ඊළඟ වතාවත් දෙවනි වතාවට ලංකා රාජ්‍ය බෝධීන් වහන්සේට පූජා කර. ඒ වෙලා මිහිදු මහරහතන් වහන්සේ දක්ෂිණ සාකා බෝධීන් වහන්සේගේ තවත් බෝපල හතරක් දැක්ක. ඒ හතරත් එක වතාවම බෝපල හතරත් අතට අරගෙන අධිෂ්ඨාන කළ රජතුමාට දුන්න රජතුමනි මේ බෝ පැල හතරත් බෝ ඇට අපිගේ බෝ ගෙඩි කියල එතකොට මේ පස්වල රෝපණය කරන්න කිය. අර කලින් වගේම මේ බෝ පල හතරත් රෝපණය කරනවාකොට එක පලය අටට බෙදිලා අට බැගින් හතර 32ක් බලාගෙන ඉන්න ඇද අතු දළුරිකිලි වැඩල බෝ පැල 32ක් හටගත්. ඒ තමයි දෙතිස් පල බෝධීන් වහන්සේලා. එදකොට පිංහතුනි ජයශ්‍රීමා බෝධීන් වහන්සේ ලංකාවට වැඩම කරාට පස්සේ පෙළහර පාමින් තමයි අෂ්ට පල බෝධීන් වහන්සේලා දෙතිස් පල බෝධීන් වහන්සේලා මේ ආශ්චරිමත් විදිහට මේ භූමියේ අතු දළුරිකිලි වැටිලාර පුංචි බෝ පලවලින් බෙදිල හටගත්ත. ඒ වෙලාවේ සියලු දෙනා පුදුමෙන් පුදුමට පත් වනා. මේ බෝධීන් වහන්සේලා අෂ්ටපල බෝධීන් වහන්සේලා දෙතිස් පල බෝධීන් වහන්සේලා ජයශ්‍රී මහා බෝධයේ පිහිට ආශිර්වාදය මුළු ලංකා භූමියටම පැතිරිලා යන විදිහට ඒ ප්‍රාදේශය පාලකවරුන්ට ඒ ප්‍රදේශවලින් ආපු අයට රට පුරාම විහිදිලා යන ආකාරයට අෂ්ටපල බෝධීන් වහන්සේලා සහ දෙතිස් පල බෝධීන් වහන්සේලා බෙදල දුන්න. තම තමන්ගේ ප්‍රදේශවලට වඩම්මගෙන ගිහිල්ල බොහොම ගෞරුවයෙන් ඒ ප්‍රදේශවල බෝධීන් වහන්සේලා රෝපණය කරලා පුද පූජා පවත්වන්න කියලා ඒ අය ලව්ව පිටත් කරලා ඇරිය. තින් අද මේ වෙනකොට ඒ අෂ්ටපල බෝධීන් වහන්සේලා දෙතිස් පල බෝධීන් වහන්සේලා පිහිටලා රෝපණය කරපු තැන්වල ඒ බෝධීන් වහන්සේලාගේ කීප නමක් වැඩඉන්න හැබැයි වැඩඉන්න එහි දෙවනි තුන්වෙනි පරම්පරාවෙන් හටගත බෝධීන් වහන්සේලා. හැබැයි අදටත් අවුරුදුවලින් 2500 ගානකට වඩා පැරණි ඒ උතුම් බුදුරජාණන් වහන්සේ බුදුවෙච්ච ජයශ්‍රී මහා බෝධියම දක්ෂිණ සාකා බෝධීන් වහන්සේ ඒ ප්‍රමාණයෙන්ම විශාල වෙන්නෙත් නැතිව ඒ ප්‍රමාණයෙන්ම අනුරාධපුර මහමෙවුනාවයන අදටත් දකින්න තියෙන. ඔබ බලන්න මීට අවුරුදු 50කට 60කට 100කට පෙර පැරණි පින්තූර පැරණි සමහර තියෙන අවුරුදු 200කට පෙර පින්තූර නැති වුණත් ඇදපු ඡායාරූප ඒ අධිරාජ්‍යවාදීන්ට යටත් වෙච්ච කාලවල වැනි කාලවල මේ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ ගැන ඇඳපු පැරණි ඡායාරූප. එතකොට ඒවැ වුනත් අපිට බලපු හම්පේ නොමීට අවුරුදු 200කට කලින් ගත්තත් 300කට කලින් ගත්තත් මේ බෝධීන් වහන්සේ මේ ප්‍රමාණයම නිදත් තිබිලා තියෙන. ඒ නිසාදටත් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකාව අනුරාධපුර මහමෙවුනාවයෙන් භූමියේ අසිරිමත්ම පෙළහර පාමින් ඒ ප්‍රමාණයෙන් වැඩයින්. ඒ බෝධීන් වහන්සේගේ බෝ අංකුරවලින් අදටත් හටගෙන ලංකා භූමිය පුරාරෝපණය කරපු ඒ උතුම් බෝධීන් වහන්සේලාගේ අනෙක් ශාකා බෝධීන් වහන්සේලා දිහා බලට ඒ බෝධීන් වහන්සේලා සාමාන්‍ය අනිත් බෝධීන් වහන්සේලා වගේ අවුරුදු 50-60-70 වෙනකුට විශාල වෙලා ඒ අතු දළු රිකිලි ශාකා දීරල බෝධීන් වහන්සේලා අපවත්තෙන. නමුත් ඒ මුල් බෝධීන් වහන්සේ අදටත් ඒ ප්‍රමාණයම වැඩයින්. ඒ නිසා ඒ උතුම් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ ආශිර්වාදය පිහිට විශේසෙන් ලක්වාසී ලෝවාසී හැම දෙනාටම ලැබේවා කියල අපි ආශිර්වාද කරනවා. පිංගතුනේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් අපිට වන්දනා කරන්න සාරීරික ධාතුන් වහන්සේලා
ශාරීරික ධාතුන් වහන්සේලා කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ වැඩ සිටිය අස්ති ධාතුන් වහන්සේලා. ඒවට කෙන ශාරීරික සර්වඥ ධාතුන් වහන්සේලා. ඒ ධාතුන් වහන්සේලා ලැබෙන්නේ බුදු කෙනෙක් පිරිනිවන් පෑවට පස්සේ. ශාරීරික ධාතුන් වහන්සේලා. හැබැයි බුදු හාමුදුරු ජීවමාන වැඩඉන්නකොට හිස පිරිමැදල කේෂ ධාතුන් වහන්සේලා ලබාදීපු අවස්ථා තියෙන. හිස පිරිමැදල කේෂ ධාතුන් වහන්සේලා බොහෝ පිරිසකට ලබලදීලා තියෙන. ඒ කේෂ ධාතුන් වහන්සේලා ධර්මය හඳුන්වන්නේ ජීව ශාරීරික ධාතුන් වහන්සේලා හැරියට. ඒ ජීවත් වෙලා ඉන්නදි තමයි කේෂ ධාතුන් වහන්සේලා ලබලදේ. හැබැයි බුදු කෙනෙක් වැඩයින් නැත්ති බුදු හාමුදුරුව වෙනුවෙන් බුදු හාදුරුව හා සමානව පින්කරගන්න හිතාගෙන වැදුම් පිදුම් කරනවනං බුදුරජාණන් වහන්සේ පෙන්නල දුන්නේ බුද්ධත්වයට පත්වෙච්ච බෝධිය දක්ෂිණ සාක බෝධීන් වහන්සේ වෙනුවෙන් වන්දනා කරන්න. බුදු හාමුදුරුව වැඩ ඉන්නකොටම ඒ බුදු හාමුදුරුවන්ගේ අවසරේ මතම බුද්ධගයා වජිරාශන බෝධයේ බෝ අංකුරයක් ශාකාවක් නෙමේ. බෝ පලයක් අරගෙන ඇවිල්ලා රෝපණය කරලා අදටත් දඹදිව ජේතවන පුුණ්‍ය භූමිය ආනන්ද බෝධීන් වහන්සේ හැටියට ඒ බෝධීන් වහන්සේ වැඩයි. එහෙමනම් අපට පේනවා පිංහතුනේ ඒ බෝධීන් වහන්සේලා. බුදු හාමුදුරුවන්ගේ අවසරේ ලැබිල තින බෝ තැස් කෙනෙක් හිතන්න පුළුවන් මේ ගස් සොලට වඳනවා ඕවට වැඳල හරියනවාද. පිංහතුනේ අපේ චේතනාව තුළයි පින රැස්වෙන්නේ. අපි බුදු පිළිම එකට වඳනකොට මේ ගහක් මේ ගලකට නේද මැටි ගොඩකට නේද කියලා හිතුවෝත් ඒ අපේ චේතනාව තියෙන ප්‍රශ්නයක්. හැබැයි අපි වඳන්නේ බුදුරජාණන් වහන්සේගේ බුදුගුණ සිහිකරගේ ධර්මය දන්න නැති කෙනෙකුට නුවන නැති කෙනෙකුට සද්ධාව නැති කෙනෙකුට හිතෙන්ට පුළුවන් මේ මිනිසුන්ට පිස්සු මේක මිත්‍යා දෘෂ්ටිය මේ ගස්වලට වඳනවා ගල්වලට වදින මොනවද මේ එහෙම හිතෙන්ට පුළුව. හැබැයි යාලා දන්නේ නෑ පින රැස්වෙන්නේ චේතනාව තුළ. අපි ගලක් වෙන්න පුළුවන් හැබැයි ඒ ගලෙන් බුදුරජාණන් වහන්සේගේ බුදුරුව නිර්මාණය කරාට පස්සේ වන්දනා කළ පින් රැස් කරගන්න සුදුසු ප්‍රතිමා වහන්ස් දාත් අපි ඒවා ධාතුන් වහන්සේලා හැටියට ධාතුන් වහන්සේලා කියන්නේ ශරීරයේ තියෙන අස්තිධාතුන් වහන්සේලාම විතරක් නෙමේ. ශාරීරික ධාතු පාරිභෝගික ධාතු උද්දේශික ධාතු. උද්දේශික ධාතු හැටියට හඳුන්වන්නේ බුද්ධ ප්‍රතිමා වහන්සේලා. අපි හිතම නිකන් ගලක් තියෙනවා. කෙනෙක් මේ ගලේ නිර්මාණය කරනවා සිරිපා සටහන. උද්දේශික ධාතුන් වහන්සේ නමක් හැටියට වන්දනා කරන්න සුදුසුයි. උද්දේශිකයි. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ මැටිගොඩ අපි මැටිවලට වන්න ඉන්න. හැබැයි මැටිවලින් අපි බුද්ධ ප්‍රතිමා වහන්සේ නමක් නිර්මාණය තොට අපි දන්නම් මේ බුදු හාමුදුරන්ගේ පිළිමය අන්න උද්දේශික ප්‍රතිමා වහන්සේ නම. හැබැයි අපි ගඩොල් නිකන් ගඩොල් ගොඩවල් දැකල ගඩොල්ලට වඳන්න න මිනිස්. හැබැයි මේ ගඩොලෙන් අපි හදනව චෛත්‍යය. ඒ චෛත්‍යය තුළ ධාතුන් වහන්සේලා තැන්පත් කරලහයි එක බුදු හාදුර වෙනුවෙන් බුද්ධ ප්‍රතිමා හරි ශාරීරික පාරිභෝග උද්දේශික ඔය ත්‍රිවිධ පූජනයේ ධාතුන් වහන්සේලාම තැන්පත් කළ චෛත්‍ය හදන්න පුළුව. එතකොට ඒ චෛත්‍ය වන්දනා කරන්න සුදුසුයි. ඒ නිසා පිංහතුනී බුදු හාමුදුරුව වෙනුවෙන් බුදුරජාණන් වහන්සේ පෙන්නුවේ දැන් කෙනෙකුට අදත් බුදු හාමුදුරුව වෙනුවෙන් චෛත්‍යයක් වැඳලා බෝධීන් වහන්සේට වන්දනා කළ බෝධි පූජාවක් තියලා බුදු කෙනෙකුට පූජා පැවැත්තුව වගේ පින් කරගන්න පුළුවන්. ඒක බුද්ධ දේශනාව සඳහන් වෙනවා මේ විදියට. තිට්ටන්තේ නිබ්බුතේ චාපී සමේ චිත්තේ සමේ පලක් චේතෝ පනීදි හේතුහි සත්තා ගච්චන්ති සුග්ගති. තිට්ටන්තේ ගැන බුදුරජාණන් වහන්සේ ජීවමාන වැඩ සිටිනකොට. යමෙක් බුදු හාන්දුරුව වෙනුවෙන් දැ බුදු හාන්දුරුව වැඩ ඉන්න කාලෙ කවරු හරි බුදු හාන්දුරුව වෙනුවෙන්ම ගිහිල බුදු හාන්දුරන්ටම දාන පූජ කරන. බුදුරජාණන් වහන්සේටම ගිලම් පස පූජ කරන බුදු හාන්දුරන්ගේ සිරිපතුල් අභියස වන්දනා කරන. එතකොට බුදු හාන්දුරන්ට දානි පූජ කරලා වැඳලා ගිලම් පස පූජ කළ බුදු හාන්දුරන්ට වැඳල යම් පිනක් කරගන්නවද. නිබ්බුතේ චාපි බුදු හාන්දුරුව පිරිනිවන් පෑවට පස්සේ. බුදු හාන්දුරුව වෙනුවෙන් ධාතුන් වහන්සේලාට හරි බෝධීන් වහන්සේලාට හරි බුද්ධ ප්‍රතිමා වහන්සේ නමකට හරි
මේ කියන සාරීරික පාරිභෝගික උද්දේශික කියන ත්‍රිවිධ චෛත්‍ය වෙනුවෙන් අපි වන්දනා කරන. අපි බුද්ධ පූජාවතන බෝධීන් වහන්සේ ළඟ ගිලම් පස පූජා කරන. කිරියාහාර පූජා කරන බුද්ධ පූජාව පූජා කරන. හැබැයි අපි ඒ පූජ කරනකොට අපේ චේතනාව තියෙන්නේ බුදු හාමුදුරුවෝ දෙසා පූජා කරන බුදුරජාණන් වහන්සේට පූජා කරන. එතකොට එයාගේ චේතනාව ජියවමාන බුදු හාමුදුරුව වැඩඉන්න කාලි කෙනෙක් බුදු හාමුදුරන්ට පූජා කරනවා කියලා පූජා කරපු චේතනාවමන බෝධීන් වහන්සේට බුද්ධ පූජාව තියනකොට බෝධීන් වහන්සේට වඳිනකොට චෛත්‍යයක් වඳිනකොට බුද්ධ ප්‍රතිමාවක් වඳිනකොට එයාගේ චේතනාවත් ජියවමාන බුදු කෙනෙකුට වන්දනා කරන කෙනෙකුට එදා තිබිච්ච චේතනාවා සමානනං සමේ චිත්තයේ සමය පලක්. එයාගේ හිත සමානනං සමාන විපාකයාට ලබන්න පුළුවන් කිය. ඒමනම් මතක තියාගන්න බුදු හාමුදුරුව වැඩ සිටිද්දි බුදු හාමුදුරුවන්ට වඳුම් පුදුම් කළ යම් පිනක් රැස් කරාද. බුදු හාමුදුරුව පිරිනිවන් පෑවත් බුදු කෙනෙකුට වන්දනා කරනවා කියෙන චේතනාවෙන්නම් ධාතුන් වහන්සේලාට වන්දනා කරන්න. ඒ ධාතු තැප්පත් චෛත්‍යයකට අපි වැඳුම් පිදුම් කරන්න. බෝධීන් වහන්සේලාට වන්දනා කරන්න බෝධි පූජාවක්තියන් බුද්ධ ප්‍රතිමා වහන්සේ නමකට වන්දනා කරන්න. ජියවමාන බුදු හාමුදුරන්ට වන්දනා කරගන්න වගේම පින් රැස් කරගන්න පුළුව. මතක තියාගන්න පින රැස්වෙන්නේ චේතනාව තුළ. චේතනාහම් භික්කවේ කම්මං වදයි මහන්නේ චේතනාව කර්මයයි. චේතයිත්වා කම්මං කරෝති කායේන වාචාය මනසා. චේතනා පහල කරලා මිනිස්සු කර්ම රැස් කරනවා කායයෙන් කයෙන් වාචාය වචනය මනසෙක්. අපේ සිතකයි වචනය කෙන තුන්දොරීම චේතනා පහල කරලා මිනිස්සුන්ට කර්ම රැස් කරන්න පුළුව. ඒ නිසා පිංහතුනේ ඔබේ ජීවිතය තුළ අපි ගොඩාක් වාසනාවන්ත අපිට ගොඩක් ප්‍රශ්න ඇති. අද ලෝක දිහාගත්තා වසංගත රෝග විපත් මිනිස්සුන්ට ජීවත්තයෙන් අමාරු කාලයක් රටේ ප්‍රශ්න ගොඩා පවුල්වල ප්‍රශ්න දරුවන්ගේ ප්‍රශ්න අධ්‍ය ගොඩා ප්‍රශ්න ඇති ලෙඩ රෝග කරදර විපත්. හැබැයි ලෝකෙ කාටවත්න නැති වටිනාම පූජනීයමදේ අපිට ලැබිල තියෙන. අපිට සද්ධහා ඇති කරගන්න බුදු කෙනෙක් ගැන සද්ධහා ඇති කරගන්න ලැබුණ. ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්මය නිතර අපිට අහන්න ලැබුණ ධර්මය ගැන හිත පහදවා ගන්න ලැබුණ. මාර්ගපල්ලාබී ශ්‍රාවක සංඝයා ගැන නිතර අහන්න ලැබෙනවා සද්ධහා ඇති කරගන්න ලැබෙන. ඒ වගේම අපිට කොච්චර නං රුවන්වැලි මහාසෑ අටමස්ථාන සොලොස් මස්ථාන ඒ වගේම ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ අෂ්ට පල බෝධීන් වහන්සේලා දෙතිස් පල බෝධීන් වහන්සේලා සර්වඥ ධාතුන් වහන්සේලා තැන්පත් චෛත්‍ය කොච්චර නම් මේ වෙනකොට ලංකා භූමිය තුළ වැඩඉන්නවා. ඒ වගේ මහරහතන් වහන්සේලා වෙනුවෙන් ඉදිවෙන චෛත්‍ය කොච්චර අලුතෙන් සෑයවල් චෛත්‍යය නිතර මිනිස්සු සද්ධාවෙන් බුදුගුණ සිහිකරගෙන ලෝක ඉදි කරනවා. තේනිසා අපි බොහෝම වාසනාවන්ත කාලයක් මේ ලැබිච්ච මනුස්ස ජීවිතය තුළ අපිට ගොඩා පින් කරගන්න අවස්ථාව ලැබිලතිය. ඒනිසා පිංහතුනේ නිතර බුදුගුණ හිතන් ඔබට ඒ භූමියයට ගිහිල්ල වන්දනා කරගන්න ලැබෙන ඕන ජීවිතය විශාල පෙන සමහර වෙලාවට ඔබට යන්න බැරි වුණත් අපි හිතම ඔබ විදේශ රටක ඉන්න කෙනෙ සමට ලංකායම ඉන්නවා කියලා හිතම එක්කොල් ලෙඩ දුක් හැදිලා එක තැන් වෙලා යාගණ්ඩ බෑ රෝධ පුටුවක හැබැයි ඔබ ඉන්න තැන ඉඳං හරි නිතර බුදුගුණ සිහි කළ වන්දනා කරන්න. ජයශ්‍රීමා බෝධීන් වහන්සේ සිහි කළ ඒ දිසාවට හැරිලා හිතෙන් වන්දනා කරන්න. නිතර තුනුරුවන් ගැන සිහි කරලා වන්දනා කරන්න. අපේ ජීවිතය පින් රැස් කරගන්න පුළුවන්. ඒ නිසා පිංහතුනි සද්ධාව කියලා කියන්නේ කෙනෙක්ගේ ජීවිතයේ ධර්මාවබෝධය කරායන ශ්‍රාවකයකුට තියෙන වටිනාමදේ. සද්ධහා දනන් ආර්ය ශ්‍රාවකයගේ ධනය තමයි සද්ධාව. සද්ධාවෙන් ඔබ ධනවතෙක් බවට පත්තේ. සේක බලයක් ධර්මාවබෝධය කරායන ශ්‍රාවකය තුළ ඇතිකර ගත යුතු පළවෙනිම සේක බලය සද්ධාව. ඒ සද්ධාව නැමති සේක බලය ජීවිතය තුළ ඇතිකර ගන්න ඔබ දක්ෂවේ. ඊළඟට පිංහතුනේ ඔබේ ජීවිතය තුළ ඔබ පුළුවන් තරක් සද්ධහා සීල සුත තියාග ප්‍රඥාදී ගුණධර්ම වඩාග බුදු හාදුරු පෙන්වේ ආර්ය ශ්‍රාවකයාගේ ධනේ සත්ත ආර්ය ධනේ සද්ධහා දන සද්ධාව ඉන්ද්‍රිය ධර්මය තමන්ගේ ජීවිතය ඉන්ද්‍රිය පංච ඉන්ද්‍රිය ධර්මාතර පලවෙනි මේක සද්ධහා ඉන්ද්‍රිය පංච බල ධර්ම ගත්තත් පලවෙනි මේක සද්ධහා බලන් බුදු හාදුරු පෙන්වා මහනෙනේ මයි සද්ධහමත්තම් පේම මත්තා. බුදුරජාණන් වහන්සේ ගැන කෙනෙක්ගේ හදවතයේ සද්ධහා මාත්‍රයක් ඉපදුනත්. ප්‍රේම මාත්‍රයක් ඇති වුණත්
සබ්බීතයේ සග්ග පරායනොයි සියලු දෙනා සුගති පරායන වෙනවා කියල. ඉති ඒ නිසා එවැනි උතුම් ධර්මයක් එවැනි වටිනා ධර්මයක් මේ බුද්ධ ශාසනය තුළ ලැබිච්ච උරුම වෙච්ච පිරිසක් අප තිය නිසා අපිට ලෝකෙ හදන්න බෑ ලෝකෙ වෙනස් කරන්නත් බෑ ලෝකේ අපිට පේනවා බුදු හාන්දුරු බුදු ඇසින් දැක් චක්‍රවර්ති සීහනාද සූට්‍ර දිහා ගත්තහම අපිට පේනවා මිනිස්සුන්ගේ ආවිෂ පිරිහිලා මිත්‍යා දෘෂ්ටිය වේගෙන් ලෝකෙ බලවත් වෙලා මිනිස්සු ආවිෂය පිරිහෙනවා ලෙඩරෝගවලට ගොදුරු වෙනවා විපත් වැඩි වෙනවා ලෝකෙ මිනිස්සු විනාසේ කරායන යුගයක් මේ මිනිස් ආවිශ අඩුවෙලා අවුරුදු 10ට ලං වෙනකොට මෘග සංඥා පහළ වෙලා මුර්ගසම් වරසා වැහැලා අන්තක් කල්ප විනාසයක් වෙනවා ඒ පැත්තට මේ ලෝකයන් හැබැයි අපිට ලෝකයේ වෙනස් කරන්න බැරිවුණාට අපිට තාම සිහිය නුවන වීරිය යොදෝල අපේ ජීවිතයේ ධර්මය තුළින් රැකගන්න පුළුවන් ඒ පිණිස ඔබ හැම දෙනාටම ශක්තිය ධෛර්ය වාසනාව සැලසේවා මේ ලැබිච්ච මනුස්ස ජීවිතය අවසන් වෙන්න පෙර ධර්මානුකුල ඔබේ ජීවිතයේ ධර්මය තුළ පිහිට ආරක්ෂා කරගෙන ඔබ හැම දෙනාට මුතුම් ධර්මය අවබෝධ කරගන්න වාසනාව ලැබේවා කියල අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. පිංහතුනේ ධර්මශ්‍රවනයෙන් රැස් කරගත් සියලු පින් සියලු දෙවියෝ සාධකාරදිදී මේ පින් අනුමෝදන් වෙත්වා ඒ දෙවියන්ගේ පිහිට රැකවරන ආශිර්වාදය ඔබ හැම දෙනාටම සැලසේවා කියල අපි ආශිර්වාද කරනවා. විශේෂෙන් අද ධර්මදේශනාව අද මේ පුන් පොහෝ දවසේ උතුම් ධර්මදේශනාවේ පින්බරදාය කත්ති දරන්නට එතුුණු ඔස්ට්‍රේලියාවේ මෙල්බන් නගරේ පදිංචිව සිටින මනුජිත් සමන්ත මහත්මා හර්ෂණී දිසානායක මහත්මිය කමායා දියනිය සහ ඉමායා දියනිය කෙනමේ දරුවන් පවුලි හැම දෙනාටමත් තුනුරුවන්ගේ ආශිර්වාඩ නිතුක් නිරෝගි සම්පත්තිය උතුම් ධර්මාවබෝධීම ලැබේවා කියලපි ආශිර්වාද කරනවා. ජනවාරි 4 දිනට උපන්දිනය සමරණ මනුජිත් සමන්ත මහත්මාට තුන්රුවන්ගේ ආශිර්වාදය නිදුක් නීරෝගි සම්පත්තිය දීර්ඝාය සම්පත්තියම සැලසේවා පවුලි හැම දෙනාටමත්. උතුම් ධර්මාවබෝධය පිණිස මේ පින ආශිර්වාදයක් පාරමිතාවක් වේවා කියලපි ආශිර්වාද කරනවා. ඒ වගේ මිය පරලවගේ වර්ග පරම්පරාගත සියලූම සංසාරගත ඥාති. මනුජිත් මහත්මා මහත්මිය නමින් පරම්පරාගත මියගේ සියලු ඥාතීන් බණහප ඔබ හැම දෙනාමත් කල්පනා කරන්න. ඔබ නමින් මිය පරලෝගිය සියලු ඥාතීනු සාධු කාරදිදී මේ පින් අනුමෝදන් වෙත්වා ඒ අයගේ පරලව ජීවිත සැපුවත්වේවා සුවපත්තේවා සංසාරදුකින් අතමි දේවා කියල සාදු කියල පින් දෙන්න විශේෂෙන් ලබන්නාවනාව වසර ලක්වාසී ලෝවාසී හැම දෙනාටමත් ඔබ හැම දෙනාටමත් තුන්රුවන්ගේ ආශිර්වාදය සැලසේවා සියලු දෙවියන්ගේ පිහිට රැකවන සැලසේවා මේ තියෙන විපත් කරදර වසංගත මේ රෝගබිය දුරුවෙලා මිනිසුන්ට සුවසේ සැපසේ තමන්ගේ කටයුතු සිදු කරගෙන. ලෞකික ලෝකෝත්තර දියුණුවම සලසාගන්න සුබ නව අසර වාසනාවන්ත පින්වන්ත නවසරක් බවට පත්වේවා කියලා ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. තින් එහෙම නම් බණය සූබ හැම දෙනාටමත් ධර්මශ්‍රවනයක ලක්වාසී ලොවාසී සියලු දෙනාටමත් මේ උතුම් ධර්මශ්‍රවනය නිවන්දොරටුවක් බවටම පත්වේවා කියලපි ආශිර්වාද කරනවා. ආකා සට්හාචිබුම් මට්හා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ලෝක සාසනං ආකා සට්හාචිබුම් මට්හා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු දේශනං ආකා සට්හාචිබුම් මට්හා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ත්වං සදා. හැම දෙනාටම සම්මා සම්බුදු සරණයි. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න සදහැවත් සුපින්වතුනි මෙත් බුද්ධාභිවන්දනා අද දවසේදී නොඅඩුව නොමදව නොපමාව ඔබේ දෙනයිනට පූජා කරන්නට යෙදුණා. අතිඋතුම් උඳුවප් පුර පසළොස්වක පොහෝ දවසේ ඔබ හා සහ සම්බන්ධ වුණු මෙත් බුද්ධාභිවන්දනා නිරන්තරයෙන්ම ඒ වගකීමක් කොට ගනිමින් සැමසිත දහමින් සනසන්නට ඔබ අභියසම රැඳුණා. හදවසේදීත් මේ මොහොතේදී පුරා හෝරාවක කාලයක් අතිතුම් සදහම් දේශනාවක් ඔබ වෙනුවෙන්ම පූජා කර ඔබේ නිවහන් සමුගන්නටයි මේ සූදානම. අදවසේ මේ උතුම් සදහම් දේශනාව සිද්ධ කළා වූ ගෞරවනීය ස්වාමින් වහන්සේ වන අප පින්වත් පූජ්‍යපාද අවසරයි නම කියන්නට ගලිගමුවේ ඥානදීප පින්වත් ස්වාමින් වහන්සේට පාද නමස්කාර පූරක සිතින් පුණ්‍යානුමෝදනා සිද්ධ කරමු. සාදු සාදු සාදු.
සදහපත් සුපින්නුත්ති අදපසේ මේ උතුම් සදහම් දේශනාවට මෙත් සිතින් යුතුව දායකත්වයෙන් කටයුතු කරනු ලැබූ මනුජිත් සමන්ත මහත්මයා එවැගේම හර්ෂණී දිසානායක මහත්මිය කමායා සහ හිමායා දියණියන් ඇතුළු ඒ සදහවත් පිරිසට නිදුක් නිරෝගී සුවය ලැබේවා. එකේ සියලු පුණ්‍යානුමෝදනාවන් එලෙසින්ම සාක්ෂාත් වේවායි අපි ප්‍රාර්ථනාවන් සිදු කරනවා. දායකත්වයේ ගැන කටයුතු කළේ සියලුම දෙනාටත් අදබසේ මෙත් සදහම් විකාශෝසේ මේ උතුම් සදහම් දේශනාව ශ්‍රවණය කළ ඔබ අප සියලුම දෙනාටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් වේවායි ප්‍රාර්ථනාවන් සිදු කරමින් ඔබේ නිවහනින් සමුගන්නවා. ඔබ සැමට පින්බර පොහෝ දිනයක් වේවා. සම්මා සම්බුදු සරණයි.